සතියකින් මූණ සුදු කරගන්නනේ ඔයා දැන් මේ වීඩියෝ එක බලන්න ආවේ. අපිට මේ වීඩියෝ එකේ විදියට හදන ෆේස් පැක් එක හදාගන්න අවශ්‍ය වෙන්නේ ද්‍රව්‍යයන් 3යි. පළවෙනි දේ තමයි සුදු හඳුන් කුඩු, අනිත් එක තමයි මුල්තාන් මිට්ටි පවුඩර් එක. ඊළඟට අපි මේ දෙක මික්ස් කරගන්න වතුර යොදා ගන්නවා. මේ පැක් එක හදලා ඔයාගේ ස්කින් එක පැහැපත් කරගන්න, බ්ලැක් හෙඩ්ස් අයින් කරගන්න, ඒ වගේම තමයි තලලු සම අයින් කරගන්න පුළුවන් ඔයාට. ඒ වගේම තමයි කුරුලෑ ආසාදනයක් නැති කරගන්නත් මූණේ තෙල් පාලනය කිරීමටත් පුළුවන්. මුලින්ම සුදු හඳුන් කුඩු මේ සැහැලි දෙක බැගින් එකතු කරගන්න පිරිසිදු භාජනයක් ගන්න. ඊට පස්සේ මුල්තානි පවුඩර් මේ සැහැන්දක් එකතු කරගන්න. මුල්තානි සහ සුදු හඳුන් කුඩු හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් වතුර මේ සැහැඳි දෙකක් වගේ එකතු කරගන්න. මේක ඇත්තටම මූණට ඇප්ලයි කරන්න පුළුවන් ඔයාට සතියකට 3 පාරක් වගේ. මේක ඇප්ලයි කරන්න පටන් ගත්තට පස්සේ ඔයාලට තේරෙවි පළවෙනි දවසේම ගොඩක් ලොකු වෙනසක්. වතුර දාගත්තට පස්සේ හොඳින් පැක් එක මිශ්‍ර කරගන්න. ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් සන්ධ්‍යා කාලයේදී තමයි. මොකද මේක ඔයාලට පුළුවන් නම් රැට ඇප්ලයි කරන්න විනාඩි 15ක් විනාඩි 20ක් වගේ තියාගෙන ඉන්න. මේකෙන් ඉතා හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. මේ පැක් එක බ්‍රෂ් එකක් ආධාරයෙන් ගා ගන්න පුළුවන් නම් ඔයාලට ගොඩක්ම ලේසි හොඳින් ඇබ්සෝබ් වෙනවා මූණට. මේක ගාලා පිරිසිදු කූල් වතුර වලින් ඔයාලා මූණ හොදන්න. ඊට පස්සේ අමතක නොකර ඔයාලගේ මූණට ඔයාලා ගන්න ෆේස් ක්‍රීම් එකක් ගාලා හොඳින් මොයිස්චරයිස් කරගන්න. මොකද මේ පැක් එක ගෑවට පස්සේ පොඩක් වියලි ස්වභාවයක් දැනෙනවා. ඉතින් ඒක නැති කරගන්න පුළුවන් ඔයාට ඇලෝ ජෙල් හරි ඔයාලා ගන්න ෆේස් ක්‍රීම් එක හරි ඇප්ලයි කරලා. තාමත් hubby&wifey channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ගිහින් එන්නම්.